සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති සෝ හි භගවා ඥානං ජානති පස්සං පස්සති චක්ඛු භූතෝ ඥාන භූතෝ ධම්ම භූතෝ බ්‍රහ්ම භූතෝ වත්තා පවත්තා අත්ථස්ස නින්නේතා අමතස්ස දාතා ධම්මස්සාමි තථාගතෝති යාවතා භික්ඛවේ සත්තා අපදාවා දිපදාවා චතුප්පදාවා බහුප්පදාවා රූපිනෝවා අරූපිනෝවා සංඤිනෝවා අසංඤිනෝවා නේව සංඥා නාසංඤිනෝවා තථාගතෝ තේසං අග්ගමක්ඛායති අරහං සම්මා සම්බුද්ධෝ යේ භික්ඛවේ බුද්ධේ පසන්නා අග්ගේ තේ පසන්නා අග්ගේ කෝපන පසන්නානං අග්ගෝ විපාකෝ හෝති තං භගවන්තං ලෝකනාථං තථාගතං අරහං සම්මා සම්බුද්ධං අභිපූජයාමි අනුස්සරාමි සිරසා නමාමි සරණං ගච්ඡාමි. මෙසේ භාග්‍යවතුන් වහන්සේ අරහං වනසේක සම්මා සම්බුද්ධ වනසේක විද්‍යාචරණ සම්පන්න වනසේක සුගත වනසේක ලෝකවිදු වනසේක අනුත්තරෝ පුරිස ධම්මසාරථි වනසේක සත්තා දේව මනුස්සානං වනසේක බුද්ධ වනසේක භගවා වනසේක. ඒ අපගේ භාග්‍යවතුන් වහන්සේ. දත යුතු සියල්ලම මැනවින් දත්සේක. දැක්ක යුතු සියල්ලම මැනවින් දුටුසේක. උතුම් දැක්මෙන් යුතුසේක. උතුම් ඥානයෙන් යුතුසේක. උතුම් ධර්මයෙන් යුතුසේක. ධර්මයට ස්වාමී වනසේක. දහමේ අරුත මතු කරන සේක. අතිශයින්ම ශ්‍රේෂ්ඨ වුණසේක. චතුරාර්ය සත්‍ය ධර්මය මැනවින් දෙසනසේක. උතුම් ධර්ම චක්‍රය මැනවින් කරකවනසේක. සැබෑ ජීවිත අරුත ලබා දෙනසේක. අමා මහ නිවන දන් දෙනසේක. ධර්ම ස්වාමී තථාගත වනසේක. මේ ලෝකයෙහි පාරහිත වූ දෙපා සහිත හෝ සිව්පා ඇති හෝ බොහෝ පා ඇති හෝ රූපවත් හෝ අරූපවත් හෝ සංඥා සහිත හෝ සංඥා රහිත හෝ නේව සංඥා නා සංඤී හෝ යම් තාක් සත්වයෝ සිටින්ද ඒ සියලු සතුන් අතරෙහි භාග්‍යවත් වූ අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ අග්‍රවන සේක. යමෙක් ඒ තුන් ලෝකාග්‍ර වූ බුදුරජාණන් වහන්සේ පිළිබඳ අවබෝධයෙන් යුතුවම අවංක පැහැදීමකින් යුතු වෙත්නම් ඔවුන් ඒ පැහැද සිටින්නේ ලොවට අග්‍ර වූ බුදුරජාණන් ගැනයි. අග්‍ර වූ බුදුරජුන් කෙරෙහි පැහැදුණු සිතින් යුතු වෙත්ද එහි විපාකයද ඒකාන්තයෙන්ම.